උපේක්ෂා ගලප්පත්තිගේ සන්තෝෂ තාරකා එළි පොතේ පළවෙනි පරිච්ඡේදයම මගේ හිත ගත්තා. ඒකේ තියෙන්නේ ගොඩක් අය කියනවා තමන්ට ඉන්නේ තමන් විතරයි. ඔයාව බේරගන්න කවුරුත්ම එන්නේ නැහැ වගේ කතා. ඒත් මට නම් මේක ඇත්තක් නොවෙයි. මගේ ජීවිතේ නම් ගොඩාක් දෙනෙක් මාව බේරගෙන තියෙනවා. සමහර විට ඔවුන් එහෙම කරපු බවක් මම දන්නේවත් නැහැ. මගේ ජීවිතෙත් ඒ වගේමයි. ඊළඟ පරිච්ඡේදයේ තියෙනවා නන්නා නඳුනනෙක්ගේ සිනාව නිසා, පාරේ ඉන්න වීදි බව්වෙක් තෙත හොම්බකින් දැම්ම තට්ටුවක් නිසා, කවුරු හරි ලිව්ව සටහනක කොටසක් නිසා මම බේරුණ අවස්ථා තියෙනවා කියලා. එතනදිත් මට කියන්න ඕනි මම ලියන්නේ මේ හේතුව හින්දාමයි. මම අහපු ගීතයක තිබුණ වචන නිසා, මම ගැන අවධානයෙන් හිටිය යාළුවෙක් නිසා මම බේරුණ අවස්ථා තියෙනවා. ඒ වාක්‍ය කියවනකොටම මට මතක් වෙන්නේ කසුන් කල්හාරව. අපි නොදන්නවා වුණත් හැම දවසකම අපි හැමෝම අපි එකිනෙකාව අන්ධකාරයෙන් බේරාගනිමින් තමයි ඉන්නේ. ඒක වෙන්නේ පිටට නොපෙනෙන තරම් කුඩා ආකාරවලින්. කොච්චර ලස්සන පරිච්ඡේදයක්ද. මේ ගැන මට ගොඩාක් දේවල් කියන්න තියෙනවා. හැබැයි මම ලියන්නම්. රැඳී ඉන්න Tales by Zay මගේ channel එකත් එක්ක.